ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියන්නේ ඇත්තටම ලොකු චැලෙන්ජ් එකක්, ලොකු අභියෝගයක්. නමුත් කළ හැකි. ලිවබල් සිටිස් affordableද? එතකොට ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියලා කියන්නේ මටත් ජීවත් වෙන්න පුළුවන් වෙන්න ඕන, මට වඩා ඉහළ සමාජ තත්ත්වයක තියෙන මිනිස්සෙකුටත් ජීවත් වෙන්න පුළුවන් වෙන්න ඕන, මට වඩා පහළ සමාජ තත්ත්වයක මිනිස්සෙකුටත් ජීවත් වෙන්න පුළුවන් වෙන ආර්ථිකමය වශයෙන් ගත්තොත්. සාමාන්‍ය මිනිස්සෙක් සියලු සේසත වියදම් කරලා ගත්තත් එතනින් එහාට ඉවරයක් නැහැ. මොකටම අහුම්කම් දීමේ වගකීමක් නගර නිර්මාණයේදී නගර නිර්මාණ ශිල්පීන් අත තියෙනවා. සතා සිව්පාවන් පවා මේ නගරය ඇතුලේ ඉන්න ඕනේ. පාරේ ඉන්න ස්ට්‍රීට් වෙන්ඩර්, ගිග් වර්කර්ස්ලා ඒගොල්ලොන්ට මේ අවශ්‍ය ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් කොහොමද සප්ලයි කරන්නේ මේ වගේ සිටුේෂන් එකකදී ඒවා නැහැ. ඒ සෙන්සිටිවිටි එක ඇත්තටම දේශගුණික විපර්යාස සම්බන්ධයෙන් ගත්තොත් මම ලංකාවේ දකින්නේ නැහැ ප්ලෑනින් වලදී. ඔෆිස් විතරක් තියෙන ඩෙඩ් සිටි එකකින් ඇත්තටම වැඩක් නැහැ. මෙයාව පෙන්නලා යම් මට කියනවා මේ ඉන්නේ අනාගතේ කොළඹ මැරෙක් කියලා. මං ටාගට් කරේ ඇත්තටම කාන්තාවන් බලගැන්වීමේ ව්‍යාපෘතියක් විදියට ඒක පයිලට් ප්‍රොජෙක්ට් එකක්. ඒක බේස් කරගෙන දැන් මම බලාපොරොත්තු වෙනවා ඊට වඩා ලොකු කොමර්ෂල් ස්කේල් එකකට ඒක ඩිවෙලොප් කරන්න. ලංකාව වගේ රටක නම් මම හිතන්නේ අපිට ඉන්ඩිවිජුවලි හෝ කමියුනිටි විදියට දෙන්න පුළුවන්, අපිම එකට එකතු වෙලා දෙන්න පුළුවන් දායකත්වය ඉතාම ඉහළයි. අපේ රටේ සෝෂල් කැපිටල් කියන එක අපේ කැපිටල් විදියට සල්ලි නැති කියන තැන තිබ්බට අපේ සෝෂල් කැපිටල් එක ඉතාම ඉහළයි. නගර සැලසුම් කරන ශිල්පිනියක් හෝ ශිල්පියෙක් කියන්නේ අවිවාදයෙන්ම සමාජ ක්‍රියාකාරියෙක් තමයි. අයිබෝවන්. අදත් Amazing TV අද කතාව විශේෂාංගයත් එක්ක එකතු වෙන ඔබ සියලු දෙනාම ඉතාමත් ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා. අද කතාව විශේෂාංගයෙන් අද අපි තීරණය කළා කතා කරන්න නගර සැලසුම්කරණය ගැන. මේ නගර සැලසුම්කරණය කියන්නේ හුදෙක් ගොඩනැගිලි හදන එකයි පාරවල් හදන එකයි විතරද? එහෙමත් නැත්නම් මිනිස් ජීවිතය හා පරිසරය එක්ක ගොඩනැගෙන තිරසාර සම්බන්ධතාවයක්ද? අපි අද මේ ගැන පුළුල්ව කතා කරමු. අද ඒ ගැන කතා කරන්න අපි එකතු කරගන්නවා නගර නිර්මාණ ශිල්පිනියක් සහ ඒ සම්බන්ධ පර්යේෂිකාවක් වන අශ්රා වික්‍රමතිලකව. ඔබ ඉතාමත් ආදරෙන් සහ ගෞරවයෙන් අපේ වැඩසටහනට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔබ නිතරම කතා කරනවා මේ ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියන සංකල්පය ගැන. අපි ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියන සංකල්පය ගැන කතා කරද්දී ඒක කොහොමද අපිට පුළුවන් අපේ එදිනෙදා ජීවිතවලට යොදා ගන්න. ඒ කියන්නේ ජනගහනය වැඩි වෙනකොට ඉඩකඩ සීමිත වෙනකොට අපිට පුළුවන් ද මේ ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියන සංකල්පය ඇප්ලයි කරන්න. ඇත්තටම මම හිතන්නේ ඒ දෙන්න තියෙන සරල උත්තරය පුළුවන් කියන එක. හැබැයි ඒක ඇත්තටම අභියෝගයක්. ඒක තමයි ඇත්තම උත්තරේ. නගරයක ඉඩකඩ ප්‍රමාණය සීමිත වෙනකොට විශේෂයෙන්ම ලංකාව වගේ රටක විශාල වපසරියක් නැහැ අපිට. ඒ වගේම පාරිසරිකමය වශයෙන් සංවේදී ප්‍රදේශය වැඩි. එතකොට අපේ යටිතල පහසුකම් වල වෙනස්කම් තියෙනවා, අඩු ලුහුඬුකම් තියෙනවා. එතකොට ඒ වගේ වපසරියක් තියෙන තැනක ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියන්නේ ඇත්තටම ලොකු චැලෙන්ජ් එකක්, ලොකු අභියෝගයක්. නමුත් කළ හැකි. දැන් නගරයකට මිනිසුන් සංක්‍රමණය වීම ඒක ලංකාව විතරක් නෙමේ, ඒක ලෝක ශිෂ්ටාචාරයේම කොටසක්. දැන් හරප්පා වගේ ශිෂ්ටාචාර ගත්තත් ඒවත් ওই සිටි ප්ලෑනින්, ওই මයිග්‍රේෂන් හරහා තමයි ලෝකයේ සිවිලයිසේෂන්ස් බිහි වෙන්නේ, ශිෂ්ටාචාර බිහි වෙන්නේ. ඉතින් ඒක අපි කොයිම වෙලාවකවත් සහ මුලින්ම නැති කරලා දාන්න බෑ. නමුත් යම් ප්ලෑනින් ඉනිෂියේටිව්ස් හරහා ඒවා වෙන ඩිරෙක්ෂන්ස් වලට අපිට යොමු කරන්න පුළුවන් අර්බන් ප්ලෑනින් පැත්තේ. දැන් ජනගහනය වැඩි වෙනකොට නගරයට මිනිස්සුયો එනකොට එයාලට අවශ්‍ය මූලික පහසුකම් තියෙනවා. ඒගොල්ලන්ට අපි ලබා දිය යුතු ප්‍රධානම දේ තමයි ඉන්න තැනක් දෙන්න ඕනේ. එතකොට එයාලට පහසු ගමනාගමනයක්, හොඳ ට්‍රාන්ස්පෝර්ටේෂන් එකක් දෙන්න ඕනේ. හොඳ රික්‍රියේෂනල් ඇස්පෙක්ට්ස් දෙන්න ඕන. හොඳ වාතාශ්‍රයක් ලැබිය යුතුයි. හොඳ ක්වොලිටි ලයිෆ් එකක් ලැබිය යුතුයි. ඉතින් මේ දේවල් අපිට දෙන්න පුළුවන්ද? එතකොට මේ දේවල් මිනිස්සෙකුට afford කරන්න පුළුවන්ද? ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් චැලෙන්ජ් වෙන ලොකුම තැන තමයි මේ affordability කියන එක. දැන් ගොඩාක් livable cities කියලා කියනවා.
හොඳ ලස්සන සිටිස් බියටිෆුල් සිටිස් ඒවා මේවා කියලා කියනවා. නමුත් ලිවබල් සිටිස් affordableද? එතකොට ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියලා කියන්නේ මටත් ජීවත් වෙන්න පුළුවන් වෙන්න ඕන, මට වඩා ඉහළ සමාජ තත්ත්වයක තියෙන මිනිස්සෙකුටත් ජීවත් වෙන්න පුළුවන් වෙන්න ඕන, මට වඩා පහළ සමාජ තත්ත්වයක මිනිස්සෙකුටත් ජීවත් වෙන්න පුළුවන් වෙන ආර්ථිකමය වශයෙන් ගත්තොත්. දැන් මට කොළඹට ආවයින් පස්සේ ඉන්න තියෙන තැන ගම් වතුර ගලනවා නම් ප්‍රශ්න තියෙනවා නම් සෞඛ්‍යමය වශයෙන් හොඳ තැනක් නෙවෙයි නම් අන්න එතන ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් කියන එක ඇත්තටම චැලෙන්ජ් වෙනවා. ඒ වගේම නගරයේ ඉඩම් වල මිල ඉහළ යනවා. දැන් ලංකාවේ පහුගිය දවස්වල ආපු කාරණයක් තමයි අවුරුදු 55ක් එක දිගට මිනිස්සෙක් හම්බ කරත් ඒ මුළු සැලරි එකම ඉතුරු කරත් කොළඹින් ඉඩමක් ගන්න බෑ. ලංකාව ඉහළම තැනක තියෙනවා අන්අෆෝඩබල් කියන තැන. මිනිස්සෙකුට ලංකාවේ මිනිස්සෙකුට අන්අෆෝඩබල්. ඉතින් එහෙම නගරයක් කවදාවත් ඉන්ක්ලූසිව් වෙන්නේ නැහැ. ඒවා එක්ස්ක්ලූසිව් වෙනවා. යම් සමාජයේ කොටසකට විතරයි ඒකේ ප්‍රතිලාභ ලබන්න පුළුවන්. යම් කොටසකට විතරයි නගරය ඇතුලේ ඉන්න පුළුවන්. දැන් ඔයාලට කොළඹ වටේ පොඩ්ඩක් ඇවිද්දොත් ඔය කොල්ලු පිටිය, බම්බල පිටිය, ඒ පැතිවල කොළඹ 7 වගේ ඒරියාවල ඇවිද්දොත් පේනවා අපේ අලුතින්ම ලක්ෂරි කොම්ප්ලෙක්සස් එනවා. ඒ කියන්නේ ඇපාර්ට්මන්ට්ස් ඒවා මේවා එනවා. ඕගොල්ලෝ පොඩ්ඩක් ඒ ගණන් එහෙම පොඩ්ඩක් බැලුවොත් තේරෙනවා ඒවා නිකන් සාමාන්‍ය මිනිස්සෙකුට ඉන්න පුළුවන්, දරන්න පුළුවන් ගාණක් නෙමෙයි. සාමාන්‍ය මිනිස්සෙක් සියලු සේසත වියදම් කරලා ගත්තත් එතනින් එහාට ඉවරයක් නැහැ. මේන්ටෙනන්ස් කොස්ට් කියලා එනවා, එක එක විදියට එනවා. ඉතින් අර ඒ වගේ අර එක්ස්ක්ලූසිව් කරන්න හොඳ නෑ. දැන් නිව්යෝක් වගේ නගරයකට ගියොත් ඇත්තටම රෑට වගේ ගියොත් එහෙම නැත්නම් උදේට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් බිල්ඩින් කීපයක ලොකු බිල්ඩින් තියෙනවා, අපාර්ට්මන්ට් කම්ප්ලෙක්සස්. නමුත් ලයිට් දාලා තියෙන්නේ බොහොම චුට්ට තැනයි. ඒ මොකද ඒවා ඉන්වෙස්ට්මන්ට්ස් විදියට අරගෙන තියෙනවා. මිනිස්සු ඒවයි ජීවත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බොහොම සල්ලි තියෙන මිනිස්සු අපාර්ට්මන්ට්ස් ගන්නවා. නමුත් සිටි එක ඇතුලේ ජීවත් වෙන, නමුත් සිටි එකේ වැඩ කරන කුණු අදින මිනිස්සයා, අතු ගාන මිනිස්සයා, ඒ වගේ සිටි එකට සර්ව් කර මිනිස්සයා පැය එකමාරක් තිස්සේ ට්‍රේන් එකේ ඉඳන් ඈත ඉඳන් එන්න ඕනේ. ඒ මිනිස්සයාට සිටි එක ඇතුලේ ජීවත් වීමට අයිතියක් නැහැ. මොකද ඒ තියෙන ආර්ථිකමය තත්ත්වයේ හින්දා. නමුත් සිටි එකේ ජීවත් නොවන මිනිස්සෙක් ඉන්වෙස්ට්මන්ට් සඳහා ඒ වගේ අපාර්ට්මන්ට්ස් අරන් තියෙනවා. ඉන්ක්ලූසිව් කියන්නේ අපි හැමෝටම එකට ජීවත් වෙන්න පුළුවන් හොඳ සමාජ තත්ත්වයක්, හොඳ අපි කියන හොඳ quality of life එකක් ඔෆර් කරන්න පුළුවන් නගරයක්. එතකොට මේ ඉන්ක්ලූසිව් සිටි ප්ලෑනින් ඇතුලේ අපි ජනතාවගේ හඬට සවන් දෙන එක කොයිතරම් දුරට වැදගත් වෙනවද? ඉතාම වැදගත් වෙනවා. මොකද ජනතාවගේ හඬ කියන්නේ එයාලගේ ඉල්ලීම්. එතකොට ඒ හඬ වෙනස් වෙනවා එයාලට මොනවද අවශ්‍ය කියලා. දැන් උදාහරණයක් විදියට අපි ඉහළම තලයේ කෙනෙක් සමාජ තත්ත්වයක ඉන්න ආර්ථිකම වශයෙන් ගත්තොත් එයාගේ නීඩ්ස් වෙනස්. එයාගේ රික්වයර්මන්ට්ස් වෙනස්. නමුත් අපි පහළම සමාජ තත්ත්වයේ හරි සමාජ තත්ත්වය කියලා මම අදහස් කරන්නේ ආර්ථික තත්ත්වය ගැන විශේෂයෙන්ම එයාගේ අවශ්‍යතා වෙනස්. එතකොට එයාලට සමහර වෙලාවට හොඳ ගෙයක්, එයා කොයි වෙලාවකවත් ස්විමින් පූල් එකක් ඉල්ලන එකක් නැහැ. නමුත් එයාටත් ඉන්න තැනක් අපි ලබා දිය යුතුයි. එයාගේ අවශ්‍යතා වෙනස්. එයා වැඩ කරන රස්සාව අනුව එයාගේ අවශ්‍යතාව වෙනස්. එයාගේ පවුල් පසුබිම අනුව අවශ්‍යතාව වෙනස්. එයාගේ ආගම ජාතිය අනුව අවශ්‍යතාවයන් වෙනස්. ඉතින් මේ එක එක්කෙනාගේ හඬ විවිධයි. එතකොට ඒ හැමෝටම අහුම්කම් දීමේ වගකීමක් නගර නිර්මාණයේදී නගර නිර්මාණ ශිල්පීන් අත තියෙනවා. එතකොට අපි නගරයක් සැලසුම් කරන්නේ හැමෝටම, එක්කෙනෙකුට හෝ දෙන්නෙකුට හෝ ගෲප් එකකට හෝ දෙකකට හෝ විතරක් නෙමෙයි. මේ හැමෝටම මේ මුළු ස්පෙක්ට්‍රම් එකම අපි කවර් කරන්න ඕනේ. ගැහැණුන්ට විතරක් නෙමෙයි, පිරිමින්ට විතරක් නෙමෙයි, ළමයින්ටත් අපි නගරය සැලසුම් කරන්න ඕනේ. ඒ වගේම කුරුල්ලොන්ට ඒගොල්ලොත් ඒ සත්තු සතා සිව්පාවන් පවා මේ නගරය ඇතුලේ ඉන්න ඕනේ. අපි දකිනවා මේ නගර සංවර්ධනය සිදු වෙනවා. අපි කොළඹ ගම්පහ කියන ප්‍රධාන නගරවලට අමතරව අපි සාමාන්‍යයෙන් කතා කරොත් අනිත් පළාත්වල තියෙන නගරත් දියුණු වෙනවා. හැබැයි මේ නගර සංවර්ධනයත් එක්කම ජෙන්ට්‍රිෆිකේෂන් කියන කාරණයත් ඉහළ යනවා. ඒ කියන්නේ ඇති හැකි අයට විතරක් මේ නගර සංවර්ධනයෙන් ප්‍රතිලාභ ලබන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා තියෙනවා. එතකොට මේ නගර සංවර්ධනයයි සමාජ සාධාරණත්වයයි අතර තියෙන පරස්පර විරෝධී සම්බන්ධතාවය. එතකොට මේ තත්ත්වය වළක්වන්න හරි
තද පාලනය කරන්න හරි නගර සැලසුම් ශිල්පිනියක් විදියට ඔබට තියෙන මොන වගේ අදහසක්ද? මම හිතන්නේ ඒ ජෙන්ට්‍රිෆිකේෂන් කියන එක ඒක සිද්ධ වෙනවා. නමුත් ওই ජෙන්ට්‍රිෆිකේෂන් කියන එක බටහිර අදහසක්. ඒ අදහසින්ම ලංකාව වගේ ආසියාතික රටක ඕක සිද්ධ වෙන්නේ නැහැ. 100%ක් අර මොඩල් එකෙන්ම මෙහෙ සිද්ධ වෙන්නේ නැහැ. නමුත් සිද්ධ නොවෙනවා කියනවා නෙමේ. දැන් අර ටුවරිසම් හින්දා හොටෙල්ස් වලට යන ඉන්වෙස්ට්මන්ට්ස් වලට ඉඩම් එහෙම ගණන් ගිහිල්ලා තියෙනවා. දැන් සමහර ওই අලුතින් ලොකේෂන්ස් එහෙම එමර්ජ් වෙලා තියෙනවා. විශේෂයෙන්ම ඩවුන් සවුත් වල එහෙම. ඉතින් ඒක හින්දා හිතාගන්න බෑ ඉඩම් වල මිල ගණන්. එතකොට ඔටෝමැටිකලි සල්ලි තියෙන කෙනා තමයි ඒක අෆෝඩ් කරන්නේ. ඉතින් ඒ වගේ සිනාරියෝ එකක් වෙනවා. නමුත් නගරයක් කියලා ගත්තොත් අපේ තියෙන ලොකු ටූල් එකක් තමයි affordable housing කියලා කියන්නේ. එතකොට ලංකාවේ තියෙන affordable housing complexes විදිහට ගොඩාක් ඔය complexes පහුගිය කියන්නේ මේ විශේෂයෙන්ම ප්‍රේමදාස යුගයේ ඇතුළත ගොඩාක් affordable complexes හදලා තියෙනවා. නමුත් මම බොහොම මෑත කාලයේදී affordable කියන තැනට ලොකු ව්‍යාපෘති ප්‍රමාණයක් එහෙම දැකලා නැහැ. එතකොට affordable housing කියන එකේදී අපි හොඳ තැනක සාමාන්‍ය හොඳ මිනිසෙකුට ජීවත් විය හැකි සුදුසු මට්ටමේ අඩු මිලකට කුලී පදනම මත හෝ ස්ථීරසාර විසඳුමක් විදියට ඉන්න තැනක් ලබා දෙන්න පුළුවන්. එතකොට ඒකෙන් අදහස් කරන්නේ මුළු ජීවිත කාලය තුලම affordable housing එකේ මේ මිනිස්සයා හෝ ඒ පවුල සිටිය යුතුයි කියලා. සමාජ තත්ත්වයේ ඉහළ යෑමත් සමග එයාලට ඊට වඩා වෙන ඔප්ෂන් එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ affordable housing කිව්වහම අර ඒක නිකන් හිරගයක් වගේ දකින්න හොඳ නැහැ. ගොඩාක් වෙලාවට මේ ඩිවලොප්මන්ට් සෙක්ටර් එකේදී ඒක දකිනවා. ගොඩක් අය හිතනවා මේ affordable housing එකේම අපි සිටිය යුතුයි. එහෙම දෙයක් නැහැ. දැන් ඊට අමතරව පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් ඒ කියන්නේ මිනිස්සුන්ට ගමනාගමනයට හොඳ බස් හොඳ වාහන හොඳ දේවල් දෙන්න ඕන. දැන් අපේ රටේ එහෙම ටැක්ස් එකක් ලොකු තියෙනවා වාහන වලට. එහෙම මං ඒක එකඟ නොවෙනවා නේ. මේක ප්‍රශ්නයක් නෑ එහෙම ගන්න. හැබැයි එහෙම afford කරන්න බැරි මිනිස්සුන්ට හොඳ quality transport options දෙන්න. අර එල්ලිලා යන්න වෙනවා නම් ඒ මිනිස්සයාට මොකද ට්‍රේන් එකේ එහෙම අර පාපුවරු වෙනහන් යන්න වෙන්නේ. එතනින් ඒක වැඩක් වෙන්නේ නැහැ. ඒක නෙමෙයි හොඳ ඔප්ෂන්ස් අපිට දෙන්න පුළුවන්. ඉතින් අන්න ওই වගේ දේවල් තියෙනවා. තව ඊට අමතරව ගත්තොත් රික්‍රියේෂන් පැත්තෙන් පාර්ක්ස් තියෙන්න ඕනේ. දැන් අපේ තියෙනවා ෆේමස් ප්ලේස් එක තමයි අපේ ගෝල්ෆේස් ග්‍රීන් කියන්නේ. හැමෝම වීකෙන්ඩ් එකේ යනවා. ගොඩාක් ඕගොල්ලෝ ගියොත් බලන්න පුළුවන් වේවි. ඔය ගොඩාක් අර අඩු ආදායම්ලාභී කම්ප්ලෙක්සස් අපාර්ට්මන්ට් කම්ප්ලෙක්සස් වලින් එන අය තමයි ඔතන ඉන්නේ. මොකද වීකෙන්ඩ් එකේ විතරයි මේ මිනිස්සුන්ට නිදහසක් තියෙන්නේ මේ වගේ තැනකට ඇවිල්ලා පොඩ්ඩක් දරුවෝ එක්ක සතුටු වෙන්න. ඉතින් අර ලක්ෂරි මෝල් එකක් තියෙන එක කමක් නැහැ. ඒක ලක්ෂරි afford කරන්න පුළුවන් අයට ඒකේ සර්විසස් ගාවි. ඒකට යන්න පුළුවන් වුණාට ඒකෙන් කෑමක් කන්න බෑ හැමෝටම. ඉතින් නමුත් ගෝල්ඩ් ෆේස් ග්‍රීන් කියන්නේ ඒ වගේ එකක් නෙමෙයි. ඊසෝ වඩයක් කාලා රැල්ල පාගලා නිදහසේ ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්ලේසස් අපි සපයන්න ඕනේ. ඉතින් ওই වගේ ගොඩාක් ටූල්ස් තියෙනවා අපිට කරන්න පුළුවන්. ඒක සම්පූර්ණයෙන්ම කළ නොහැකි දෙයක් නෙමෙයි. එතකොට අපි මේ ගැටලු ගැන කතා කරගෙන එනකොට විද්වත් සුළුකනාටුව ආවත් එක්කම අපි මේ දේශගුණ විපර්යාස ක්ලයිමේට් චේන්ජස් ගැන ගොඩක් කතා කරන්න පටන් ගත්තා. එතකොට දැන් මේ දේශගුණික විපර්යාස ගොඩක්ම බලපානවා ආයෙත් ඔබ කියපු විදිහට අඩු ආදායම්ලාභී ජනතාවට. මොකද එයාලා ගොඩක් වෙලාවට ජීවත් වෙන්නේ මේ ආපදා තත්ත්වයන්ට මුහුණ දිය හැකි ප්‍රදේශවල. එතකොට මේ අපි නගර සැලසුම් කරණයේදී දැනට ලංකාවේ රජය තුල නගර සැලසුම් කරණයට මේ දේශගුණික විපර්යාස ප්‍රතිපත්ති ඇතුළත් කරලා තියෙනවද? එහෙම ඇතුළත් කරලා නැත්නම් ඒ ඇතුළත් කරන එකේ වැදගත්කම මොනතරම් ඉහළ මට්ටමක අද වන විට පවතිනවද? ඇත්තටම සරල කෙටි උත්තරේ දුන්නොත් ඇතුළත් කරලා තියෙනවා. අපිට ප්‍රතිපත්ති තියෙනවා. අපි ඒ ප්‍රතිපත්ති මාලා ප්ලෑනින් වලට ඉන්ටිග්‍රේට් කරලා තියෙනවා. අපි අන්තර්ජාතිකව වග වෙලා තියෙනවා. UNFCCC පැරිස් ඇග්‍රීමන්ට්ස් මේවා හරහා රැම්සාර් සම්මුති ඒ වගේ ඒවා හරහා ක්ලයිමේට් චේන්ජ් වලට අපි අන්තර්ජාතිකව
ඒ සඳහා ක්‍රියා කරන්න උදව් මේ අනුගත වෙනවා කියන එක. ඉතින් ප්‍රශ්නය තියෙන්නේ ඒ ප්‍රතිපත්ති ඒ ප්ලෑන්ස් එතනින් එහාට ක්‍රියාත්මක වීම ගැන. එක වෙලාවකදී ප්‍රතිපත්තිය තියෙන්න පුළුවන් ප්ලෑන් එකෙත් තියෙන්න පුළුවන්. නමුත් ඒකට අදාළ ප්‍රොජෙක්ට් එක ඒ විදිහට වෙන්නේ නැත්තම් එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රතිපත්තියෙන් සහ ඒ ප්ලෑන් එකකින් වැඩක් නැහැ. එතකොට සමහර වෙලාවට තියෙනවා ප්‍රොජෙක්ට් එකයි ප්‍රතිපත්තියයි ප්ලෑන් එකයි ඔක්කොම තියෙනවා. නමුත් ඒකෙන් ඒ ඇන්ටිසිපේටඩ් ඒ කියන්නේ බලාපොරොත්තු වෙච්ච ඉම්පැක්ට් එක ඒ විදිහට එන්නේ නැහැ. ඒ එන්න ඕන ඉම්පැක්ට් එක වෙනුවට ඊට වඩා වෙනස්ම ඉම්පැක්ට් එකක් වෙන පැත්තකින් එන්න පුළුවන් නරක ඒ කියන්නේ වෙන අපි බලාපොරොත්තු නොවිච්ච පැත්තකින්. ඉතින් ওই වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඊට අමතරව දැන් ඇත්තටම අපි ප්ලෑන්ස් වල අපි සොලියුෂන්ස් දෙනවා මෙන්න මේ දේවල් කරන්න ඕනේ. මේ වගේ මේ ඒරියාස් සංරක්ෂණය කරන්න ඕනේ. එතකොට හයි රයිසර්ස් අපාර්ට්මන්ට්ස් වල අඩු ආදායම් කට්ටිය ඔක්කොම එකට එකතු කරලා දාන්න ඕනේ. එතකොට ඒ ලෑන්ඩ් එක රිලීස් කරන්න ඕනේ. එතකොට ওই ප්‍රශ්න නැහැ කියන එක. නමුත් කාටවත් තේරෙන්නේ නැහැ ඔකේ සෝෂල් ඉම්ප්ලිකේෂන්ස් මොනවද කියලා. දැන් අදටත් කොළඹ නගරයේ මං හිතන්නේ මට පෞද්ගලිකව අඩු මුදලකට ආහාර ගන්න තැනක් නැති වේවි. ඔයි අඩු ආදායම්ලාභී මිනිසුන් නගරෙන් අයින් කරොත්. මොකද ඒගොල්ලෝ තමයි අපිට අඩු මිලට සර්විස් එක දෙන්නේ. ඒගොල්ලෝ තමයි ත්‍රී වීල් රථර යොදවන. ඒගොල්ලෝ තමයි මේ නගරයට එන වැඩ කරන්න එන අයට ආහාර අඩු මුදලට සපයන්නේ. ඒගොල්ලෝ දෙන ශ්‍රමය සහ ඒගොල්ලොන්ගේ නගරයට වෙන දායකත්වය ඉතා විශාලයි. නගරය ඇත්තටම රන් වෙන්නේ මේ ස්මූත්ලි මේ නගරය රන් වෙන්නේ ඒගොල්ලෝ කන්ට්‍රිබියුෂන් එක නිසා. ඒගොල්ලෝ මේ පින්තූරෙන් අයින් කරාම ඒ එතනදී නගරය අර මට වෙනවා මේ කෑම එකක් ගන්න රුපියල් 20000කට 30000කට වෙන්නත් පුළුවන් සමහර වෙලාවට. මොකද මට එක්ස්ක්ලූසිව් රෙස්ටොරන්ට්ස් වලට යන්න වෙනවා. නමුත් මට ඒ වගේ පඩියක් හම්බ වෙන්නේ නැහැ. ඒතකොට මධ්‍යපාන්තික මමත් කොළඹට එන රස්සාව කරන්න ඒ වගේ වියදමක් දරන්න ඕනේ. දැන් දැන් කලින් කිව්වා වගේ දැන් ගොඩාක් වෙලාවට ප්ලෑන්ස් වල තියෙනවා ගං වතුර පාලනය ගං වතුර තත්ත්වය මිටිගේට් කරන අවම කිරීමේ සඳහා සැලසුම්. නමුත් දැන් අලුතින් එන ඩිසාස්ටර් එකක් තමයි අර්බන් හීට් ස්ට්‍රෙස් එක කියන්නේ ලෝකේ පුරාම. ඒවට ලොකු විසඳුම් ඇත්තරම තාම ඇවිල්ලා නැහැ. බිල්ඩින් වල බිල්ඩින් කෝඩ්ස් අප්ඩේට් වෙලා නැහැ. එතකොට ඒවා අපි කොහොමද ටැකල් කරන්න කියන එක නැහැ. එතකොට පාරේ ඉන්න ස්ට්‍රීට් වෙන්ඩර්, ගිග් වර්කර්ස්ලා ඒගොල්ලොන්ට මේ අවශ්‍ය ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් කොහොමද සප්ලයි කරන්නේ මේ වගේ සිටුේෂන් එකකදී ඒවා නැහැ. ඒ වගේම මේක අර්බන් සිනාරියෝ එකේ විතරක් නෙමෙයි රූරල් සෙටින් එකෙත් තියෙනවා. ඉතින් ওই ගොඩාක් දේවල් තියෙනවා. නමුත් මම මේ කීප දෙයක් තමයි මෙතනදී හයිලයිට් කරේ. මම හිතුවා මෙහෙම ප්‍රශ්නයක් අහන්න. ඔබ ඇමරිකාවේ ජීවත් වෙලා තියෙනවා සහ අධ්‍යාපනය ලැබලා තියෙනවා. ඒ වගේ රටවල් එක්ක බලද්දී ශ්‍රී ලංකාව වගේ සංවර්ධනය වෙමින් පවතින රටවල් කොහොමද දේශගුණික මේ විපර්යාස හමුවේ නගර සංවර්ධන සැලසුම් ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්නේ? එකක් තමයි පළවෙනි එක මම දකින්නේ සැලසුම් කිරීමම ඒ රටේදී මම මගේ අත්දැකීම් අනුව කතා කරොත් මිනිස්සුත් එක්ක තියෙන සම්බන්ධතාවය ඉතා ඉහළයි. එතකොට මිනිස්සුන්ගෙන් අදහස් ගන්නවා. මිනිස්සු තමයි ප්ලෑන් එක ගොඩක් වෙලාවට ඩ්‍රයිව් කරගෙන යන්නේ. අර දැන් ලංකාවේදී ගොඩක් වෙලාවට වෙන්නේ ප්ලෑන් එක හදලා මිනිස්සුන්ගෙන් අදහස් ගන්නවා මේක හොඳයිද මේක නරකයිද ඔයාගේ අදහස් තියෙනවද වගේ දෙයක්. එහෙම නෙමෙයි අර ඇමරිකාවේදී ගොඩ කාලයක් තිස්සේ ප්ලෑන ඉන්නවා මිනිස්සුත් එක්ක. ප්ලෑනින් ප්‍රොසෙස් එක පටන් ගත්ත දවසේ ඉඳන් එතකොට මිනිස්සුන්ටත් මේක තේරෙනවා කොතනද මොකද එක දවසකින් දෙකකින් මේ ප්ලෑනින් කියන ඒවා ඔලුවට ගන්න බෑ ඒවා. මිනිස්සුන්ට එහෙම අදහස් එන්නේ නැහැ. මේ ඒකට ටික කාලයක් යනවා මේ ඩිස්කෝ මේකට හුරු කරගන්න ඕනේ ඒගොල්ලොන්ව. ඉතින් ඒ තින්කින් ඔක්කොම ප්ලෑනත් එක්කම දිගටම යනවා. නමුත් ලංකාවේදී අවාසනාවට මම එච්චර එන්ගේජ්මන්ට් එකක් දකින්නේ නැහැ. දෙවෙනි කාරණේ තමයි දැන් අපි ගොඩක් වෙලාවට කොමර්ෂලි බිල්ඩින් එකක් අප්‍රූව් කරගන්න එහෙම අපි ගාවට මම ඇමරිකාවේදී ඉඳිද්දි මම මේ මගේ අත්දැකීමක් ෂෙයා කරන්නේ කොමර්ෂල් බිල්ඩින් එකක් අප්‍රූව් කරගන්න ආවහම ඒගොල්ලෝ අපිට ඒකම ලෑන්ඩ්ස්කේප් ප්ලෑන් එකක් දෙනවා.
එයාලගේ බිල්ඩින් ප්ලෑන් එක එක්කම ලෑන්ඩ්ස්කේප් ප්ලෑන් එකක් දෙනවා. ඒකේ ඒගොල්ලෝ පෙන්නනවා මොන වගේ වෙනස්කම්ද ඒගොල්ලෝ භූමියට කරන්නේ, මොන වගේ ශාකද ඒගොල්ලෝ හිටවන්නේ, කොච්චර හිටවනවද, ඒ කියන්නේ ගස් 5ද මේ જાතියෙන් ගස් 10ද එහෙම කියලා. එතකොට ඒ ලෑන්ඩ්ස්කේප් ප්ලෑන් එක ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්ට් කෙනෙක් සර්ටිෆයි කරන්න ඕනේ. ඒ ප්ලෑන් එකට ඒක ඉම්ප්ලිමන්ට් කරන්න කොච්චර සල්ලි යනවද කියලාත් යන්න ඕනේ. අපි හිතමු ඇමරිකන් ඩොලර් 50000ක් යනවා කියලා. එතකොට ඒක අපි රිවිව් කරනවා. ඇත්තටම මේක 50000ද කියලා. සමහර වෙලාවට ප්ලෑන් එකක් ගේන්න පුළුවන් ඇත්තටම වියදම ඩොලර් 70000ක් යනවා. නමුත් එයා ඒක එලියන් සර්ටිෆයි කරන් යනවා ඩොලර් 20000ක් කියලා. එතකොට එහෙම වෙන්න බෑනේ. ඇත්තට මේක වැලියු එක 70000යි. එතකොට අපි ඒව රිවිව් කරලා ආපහු දෙනවා. මෙන්න මේවා ඉන්ක්ලූඩ් කරන්න වගේ දේවල් හින්දා කියලා. ඉතින් අර ඊට පස්සේ අපි කරන්නේ ඒගොල්ලන්ට කියනවා හරි අපේ ගවර්න්මන්ට් එක ප්ලෑනින් ඩිපාර්ට්මන්ට් එකට ඩොලර් 70000 ඩිපොසිට් කරන්න ඕනේ. ඩිපොසිට් කරයින් පස්සේ තමයි අපි යාලට අප්‍රූවල් එක දෙන්නේ. ඔයාලා ඉස්සරහට ගිහිල්ලා ඔයාගේ ප්ලෑන් ඔයාලගේ කන්ස්ට්‍රක්ෂන් කරන්න. ඇයි අපි එහෙම කරන්නේ? අපි ඒක බොන්ඩ් එකක් තියාගන්නවා. හදිස්සියේ හරි කොමර්ෂල් ඩිවෙලොපර් කරේ නැති වුණොත් එයා අර පොරොන්දු වෙච්ච දේවල් උදාහරණයක් විදිහට ඒ ශාක හිටවලා තිබ්බේ නැත්නම් ඒ විදිහට භූමිය හදලා තිබ්බේ නැත්නම් එන්ටිටි එකක් විදිහට අපි ගාව සල්ලි තියෙනවා අපි පැත්තෙන් ඒක ගිහින් කරන්න. දැන් ලංකාවේ එහෙම ස්කීම් එකක් නැහැ. අපි අප්‍රූවල් එක අරගෙන යනවා. එයාට ඕන විදිහට හදලා ඊට පස්සේ ඒක ඉම්ප්ලිමන්ට් වෙලාද නැද්ද කියලා දන්නෙත් නැහැ. වෙනස් වෙලාද නැද්ද කියලා දන්නෙත් නැහැ. එහෙම නෙමෙයි අපි ආපස්සට ගිහිලා ප්ලෑන් එකත් එක්ක චෙක් කරනවා. මේක වෙලා තියනවද මේක වෙලා නැද්ද? ඔයා පොරොන්දු වෙච්ච විදිහට වෙනස් කිරීම් කරලා තියනවද? ෆැසාඩ් එක හදලා තියනවද? මැටීරියල්ස් මෙහෙම කරලා තියනවද? රේන් වෝටර් හාර්වෙස්ටිං කරලා තියනවද? ඊට අමතරව ඒකේ ඕඩිනන්ස් වලම තියනවා හිටවන ශාක වලින් 66ක් මේ ප්‍රදේශයට ආවිනික ශාක විය යුතුයි. ඒ වගේ දේවල් තියෙනවා. එතකොට අර ඒගොල්ලෝගේ වින්ටර් කාලයට විතරක් ගොඩක් ශාක සමහර ශාක තියෙනවා. වින්ටර් කාලයෙන් පස්සේ ඒවා මේ වින්ටර් කාලයේදී කියන්නේ සීත කාලයේදී ඒවා මැරිලා යනවා. නමුත් අපි ඩිස්කරේජ් කරනවා ඒ වගේ අර ශීත කාලයට විතරක් මැරිලා යන ශාක නැතුව මේ අර මුළු අවුරුද්ද පුරාම තියෙන ශාක මේ කරන්න. එතකොට ඊට ඒ වගේම පොලිනේටර් ගාර්ඩන්ස් අපි හිතනවා ඒ වෙලාවේදී මීමැස්සෝ වෙන පවා ඒ ස්කේල් එකටම අපි ප්ලෑනින් හිතනවා. නමුත් ඒ සෙන්සිටිවිටි එක ඇත්තටම දේශගුණික විපර්යාස සම්බන්ධයෙන් ගත්තොත් මම ලංකාවේ දකින්නේ නැහැ ප්ලෑනින් වලදී. අපි මේ ගැන කතා කරගෙන යනකොට මේ ක්‍රිටිකල් කාටෝග්‍රැෆි කියන සංකල්පය මතුවෙනවා. ඒක ලංකාවේ මොන තරම් දුරට ක්‍රියාත්මක වෙනවද? ඒ කියන්නේ බලතුලනය, එතකොට දේශපාලනික මැදිහත් වීම, සමාජ සාධාරණත්වය කියන කාරණා එකතු වුණු සංකල්පයක් තමයි මේ ක්‍රිටිකල් කාටෝග්‍රැෆි කියන්නේ. එතකොට මේ දේවල් අපි කොහොමද ලංකාවේ සිතියම් කරණයට, නගර සැලසුම්කරණයට පාවිච්චි කරන්න ඕනේ? ඇත්තටම ක්‍රිටිකල් කාටෝග්‍රැෆි කියන්නේ අර කාටෝග්‍රැෆිය කියන්නේ එහෙම නැත්නම් සිතියම්කරණය කියන ඒ ඩිස්කෝස් එක ඇතුලේ අලුතින් ආපු ෆීල්ඩ් එකක් අලුත් අත්තක් කියලා කිව්වොත් හරි ඒක ගොඩාක් මං හිතන්නේ ලංකාවේ නම් භාවිතය ඇත්තෙම නැහැ මං හිතන මගේ අත්දැකීම අනුව මං හිතන්නේ කිසිම භාවිතයක් නැහැ ප්ලෑනින් ඩිස්කෝස් එක ඇතුලේ ප්ලෑනින් ප්‍රැක්ටිස් එක ඇතුලේ ඒ කියන්නේ කාටෝග්‍රැෆි කියන්නේ ඇත්තටම මේ අර හමුදාව හමුදාව යටතේ ඩිවෙලොප් වෙච්ච සබ්ජෙක්ට් එකක්. ඒක විෂය මේ ගොඩක් වෙලාවට අර සතුරා මර්ධනය සඳහා සතුරා ඉන්න තැන හොයාගන්න අපේ මේ ආමි එක කොහොමද යවන්නේ කියලා වගේ දේවල් වලට තමයි අපි අර භූමිය කොයි වගේද ඒකේ විෂමතා කොයි වගේද කියන ඒවා අඳුන ගන්න තමයි ඒ කාටෝග්‍රැෆි ගොඩාක් නර්චර් වෙන්නේ මේ වැඩි දියුණු වෙන්නේ ඒක හමුදාව කියන මිලිටරි කියන කන්සෙප්ට් ඒ කියන්නේ වපසරිය ඇතුලේ. නමුත් ක්‍රිටිකල් කාටෝග්‍රැෆි වලදී අපි එතනින් එළියට ඇවිල්ලා අපි බලනවා මොකද මේ සිතියම් වලට සෑහෙන ලොකු පවර් එකක් තියෙනවා. උදාහරණයක් විදිහට අපි ඕගොල්ලෝගේ ගමේ සිතියම අරගෙන අපි ඇන්දොත් රවුමක් එක උඩ ඇඳලා කියනවා මෙන්න මේ පැත්තේ ඉන්න අයගේ ඔක්කොම ගෙවල් කඩනවා කියලා කිව්වොත් එතන සෑහෙන්න
බලයක් තියෙනවා. මොකද එතන ඒ රවුම ඇතුලේ ගෙවල් ටික කඩනවා. මිනිස්සුන්ට අවුරුදු ගාණක් ජීවත් වෙච්ච මිනිස්සුන්ට තියෙන ඉඩම් අහිමි වෙලා යනවා. එතනින් එහාට යාළගේ ජීවිත අහිමි වෙලා යනවා. ඉතින් ওই වගේ කරුණු කාරණා නිසා සිතියම් වල තියෙන බලය ගොඩාක් වැඩි. දැන් ওই අපි ප්ලෑනින් ප්‍රැක්ටිස් එක ගත්තොත් ඇත්තටම සිතියම් වලින් තමයි අපි ගොඩක් දේවල් අඳුනගන්නේ. අපි එක එක සිතියම් පාවිච්චි කරනවා. ලෑන්ඩ් යූස් කියයි, ලෑන්ඩ් වැලියු කියයි, එහෙම නැත්නම් නෙට්වර්ක් ඇනාලිසිස් කියයි. ඒ වගේ ගොඩාක් දේවල් පාවිච්චි කරනවා. නමුත් ඒ හැම මැප් එකකින්ම ගොඩාක් දේවල් අයින් කරනවා. උදාහරණයක් විදිහට ක්‍රිටිකල් කාටෝග්‍රෆි වලදී අපි බලනවා අර වෙන විවිධ මැපින් ටෙක්නික්ස් පාවිච්චි කරලා අර සමාජයේ ඇත්තටම මිනිස්සුන්ගේ මේ ඉඩකඩ පාවිච්චි කරනකොට ඒගොල්ලොන්ගේ වැලියුස් මොනවද කියන එක දැන් ඒක ගොඩක් තියරි ඇන් ප්‍රැක්ටිස් කියලා තියෙනවා. තියරි නම් ගොඩක් ඩිවෙලොප් වෙලා තියෙනවා. නමුත් අර ප්‍රැක්ටිස් එකේ එක මෙතඩ්ස් මැපින් මෙතඩ්ස් එහෙම තාම එච්චර ලොකුවට ඩිවෙලොප් වෙලා නැහැ. නමුත් දැන් ඉන්ක්‍රීසින්ග්ලි ඒක ඩිස්කෝස් එකට එනවා ප්ලෑනින් වලටම නෙමේ වෙන වෙන පැතිවලට. මොකද අපිට වෙන මැපින් ටෙක්නික්ස් අවශ්‍යයි අලුතින් භූමිය අඳුන ගන්න. මිනිස්සු කොහොමද භූමිය පාවිච්චි කරන්නේ? මොන වගේ දේවල් වලටද කියන එක අඳුන ගන්න අලුත් ටෙක්නික්ස් අලුත් මැපින් ටෙක්නික්ස් අවශ්‍යයි. ඉතින් ක්‍රිටිකල් කාටෝග්‍රෆි ඒක ලස්සනට බොහොම හොඳ වපසරියක් ඇතුළත ඒක ඉෂ්ට කරනවා. මේ විවිධ සංකල්පත් එක්ක ලංකාවේ මේ වෙද්දී අපි ග්‍රීන් ස්පේසස් කියන සංකල්පය ගැන වැඩිපුර කතා කරනවා. අපි එතකොට මේ සංකල්පය කොහොමද හරියටම ක්‍රියාත්මක කරන්නේ? ඒක මම විශ්වාස කරන විදිහට හුදු ලස්සනට අලංකරණයට විතරක් තියෙන සංකල්පයක් නොවිය යුතුයි. ඒක අපි කොහොමද හරියටම ක්‍රියාත්මක කරන්නේ? අපි ඕපන් ස්පේසස් එහෙම නැත්නම් ග්‍රීන් ස්පේසස් ඒ විදිහේ දේවල් නගරකේ තිබිය යුත්තේ ඇයි කියන එක මුලින්ම හිතන්න ඕනේ. ඇයි අපිට බිල්ඩිමක්ම එතන ගහන්න බැරි? ඇයි බිල්ඩින් විතරක් නොතියා අපි මෙහෙම ඉඩකඩත් පාවිච්චි කරන්නේ? ඇත්තට මේකේ හේතු ගොඩාක් තියෙනවා. එකක් තමයි සරල හේතුවක් ගත්තොත් අර ඊස්තටිකලි ඒක බොහොම ලස්සනයි. ගොඩ නැගිලි ගොඩකට වැඩිය ඒකම ගස් තියෙන එක ඒ වගේම ඒ කොළ පාට සහ මල් ඒවා මේවා දකිනකොට ඒක නගරය බොහොම ලස්සනයි. එතකොට දෙවෙනි කාරණේ තමයි අර urban heat island කියලා තියෙනවා. ඒ කියන්නේ දවල් කාලයේදී වැටෙන අවුරශ්මිය නිසා ඒ කිරණ නිසා ඒ urban කියන්නේ ගොඩ නැගිලි රත් වීමක් සිද්ධ වෙනවා. ඒක නිසා අර ඒ නගර ආශ්‍රිත පරිසරය හීට් අයිලන්ඩ් එකක් හදනවා. ඒ වගේ ඉෆෙක්ට්ස් ඒක නිසා තමයි අපිට අර නගරය ඇතුලේ ගොඩක් රස්නේ තේරෙන්නේ. ඒවා අඩු කරන්න පුළුවන් ওই ගස් වගේ දේවල් තිබීම නිසා. මොකද ඒවයින් අර මැටීරියල්ස් විදියට රත් වෙන එක අවම කරලා මේ හොඳ ෂේඩ් එකක් දෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඊළඟ කාරණය තමයි ඒකට මේ ඔය ස්පේසස් අපි ඇත්තටම ඩිසයින් කරනකොට ඒවට ගොඩක් හේතු තියෙනවා. එකක් තමයි අපි දැන් උදාහරණයක් විදියට අපි හවස 6න් විතර පස්සේ කොළඹ කොටුවට ගියොත් කොටුව ප්‍රදේශයට කවුරුවත් නැහැ. ඩෙඩ්. ඒ මොකද ඒවයි තියෙන්නේ ඔෆිස් විතරයි. ඔෆිස් විතරක් තියෙන ඩෙඩ් සිටි එකකින් ඇත්තටම වැඩක් නැහැ. මිනිස්සු ඉන්න ඕනේ. ඒතකොට මිනිස්සු මේ කොතනද ඉන්නේ? ගෙවල් වලමද? මිනිසුන්ට එකතු වෙන්න තැනක් තියෙන්න ඕනේ. මිනිස්සු එළියට එන්න ඕනේ, ඇවිදින්න ඕනේ. ඒ සෝෂල් ඉන්ටරැක්ෂන්ස් තියෙන්න ඕනේ. ඇත්තටම දැන් මේ ෆෝන් එකට ඇබ්බැහි වෙලා තියෙන කාලේ මිනිස්සුන්ව එකතු කරන්න පුළුවන් තැන් තමයි ඔය ඇත්තටම ඔය ග්‍රීන් ස්පේසස් කියන්නේ. එතනින් එහාට ගිහිල්ලා අපි මං කලින් කිව්වා වගේ නගරයක් කියන්නේ මිනිස්සුන්ටම විතරක් නෙමෙයි බයෝඩයිවර්සිටි එකකුත් තියෙනවා. ඒතකොට ওই බයෝඩයිවර්සිටි එක කියන්නේ එක තැන තියෙන එකක් නෙමෙයි. බයෝඩයිවර්සිටි එකත් සර්කියුලේට් වෙනවා නගරය ඇතුළත. එතකොට ওই කුරුල්ලොන්ට සත්තුන්ට සර්කියුලේට් වෙන්න එක තැනකින් අනිත් තැනකට යන්න එයාලටත් කූඩු හදන්න ඒවටත් අපි ඉඩ සැලසුම් දෙන්න ඕනේ. නැත්තම් ඒක හරියටම අර ඉම්බැලන්ස් එකක් එතන දෙනවා. කොයි වෙලාවත් අපි ඒ බැලන්ස් එක මේන්ටේන් කරගෙන යන්න ඕනේ. ඉතින් ඒක හින්දාත් අපි ওই ඕපන් ස්පේසස් නැත්තම් ග්‍රීන් ස්පේසස් දෙනවා. ඊට අමතරව අර සමාජ සාධාරණත්වය කියන කාරණේදී මම කලින් කිව්වා වගේ අර පොඩි ගෙවල් වල ඉන්න මිනිස්සුන්ට එළියට ඇවිල්ලා පොඩි හුස්මක් ගන්න පවුලේ එකමුතු වෙලා පොඩ්ඩක් පික්නික් එකක් යන්න එහෙම නැත්නම් කෑම වේලක් පොඩි කෙටි කෑම වේලක් ගන්න ළමයි එක සෙල්ලම් කරන්න ඒ ළමයින්ගේ එනර්ජි එක එළියට ගන්න එහෙම තැනක් තියෙන්න ඕනේ. දැන් මම මේ මාස කිහිපයකට කලින් මිහිඳු සෙන්පුර
පොඩි මේ රිසර්ච් වැඩකට ගියා ඒ වෙලාවේ ඒ අම්මා මට කියනවා එයාගේ පුතා එක දරුවෙක් අම්මා වඩාගෙන ඉන්නවා අනිත් ළමයා එහෙම කොරිඩෝ එක දිගේ දුවනවා. එතකොට ඒ ළමයාව පෙන්නලා ඒ අම්මා මට කියනවා මේ ඉන්නේ අනාගතේ කොළඹ මැරෙක් කියලා. ඊට පස්සේ මං ඇහුවා ඇයි ඔයා එහෙම කියන්නේ? අපි මේවට හිර වෙලා එළියට යන්න නැහැ. මේවයි හරියට ළමයෙකුට සෙල්ලම් කරන්න තැනක් නැහැ. මට දරුවා හින්දා ළමයාව එක දරුවෙක් හින්දා අනිත් දරුවා අත දරුවෙක් හින්දා ළමයාත් එක්ක එළියට යන්න හැකියාවක් නැහැ. ඉතින් ඒ වගේ නිසා මේ ළමයාට සෙල්ලම් කරන්න තැනක් නැහැ. ඒ ළමයා හිර වෙලා කවදා හරි මේ ළමයා වෙන්නේ මැරෙක් කියලා. එතකොට හිතන්න පොඩ්ඩක් අම්මා කෙනෙක් එහෙම කියනකොට අම්මලා කවදා දෙමව්පියෝ හරිම වේදනාවකින් ওই වගේ දේවල් කියන්නේ තමුන්ගේ පුතා මැරෙක් වෙනවා කියලා. ඇත්තටම එහෙම සිටුේෂන් මෙන්ටලි අපි සප්‍රෙස් කරලා ඒ බිල්ඩින්ග්ස් එන්වයරන්මන්ට් එක නොදී අවශ්‍ය නිදහස නොදී හදන ළමයින්ට ඒ වගේ මෙන්ටලි චැලෙන්ජ් වෙනවා. මේ මානසික නිදහස නැහැ යාලට. ඕපන් ස්පේසස් ග්‍රීන් ස්පේසස් කියලා සමහර වෙලාවට අපිට ඉඩ දීලා තියෙනවා. නමුත් එතනට ගියාම ඇත්තටම මේ කුණු දාලා ඒ සෙල්ලම් කරන තැන් කවදාවත් මේන්ටේන් කරලා නැහැ. මලකඩ කාලා සීසෝ කෑලි එහෙ මෙහෙ සමහර එක මද්‍රව්‍ය පාවිච්චි කරන්න ඒ ඉඩ කඩ පාවිච්චි කරලා තියෙනවා. ඉතින් අර ඕපන් ස්පේසස් දීමම වෙලා නෙමෙයි දීලා කියලා චෙක් හරි කියලා චෙක් බොක්ස් එක මාක් කරන එකම නෙමෙයි එතනින් එහාටත් කාර්යභාරයක් තියෙනවා උතනදී. ඔබ මේ නොඑක් සංකල්ප ගැන කතා කරනවා වගේම මේවා වැදගත්කම අවධාරණය කරනවා වගේම ඔබ හඳුන්වලා දීලා තියෙනවා සී ස්පොන්ජ් ෆාමින් කියන සංකල්පය. ඒ ව්‍යාපෘතිය තමයි දකුණු ආසියාවේ ඒ වගේ ව්‍යාපෘතියක් කරපු පළවෙනි වතාව. ඒතර මේ වගේ ව්‍යාපෘතීන් හරහා මේ වගේ සංකල්ප හරහා අපි කොහොමද ප්‍රජා සංවර්ධනයට වගේම සාගර සංරක්ෂණයට වගේ පරිසර හිතකාමී සංකල්පවලට දායකත්වය ලබා දෙන්න පුළුවන් වෙන්නේ? ඔව් ඇත්තටම මම ඒ ව්‍යාපෘතිය සී ස්පොන්ජ් ෆාමින් ව්‍යාපෘතිය 2024 දී පටන් ගන්න එක පයිලට් ප්‍රොජෙක්ට් එකක් විදියට මොකද ලංකාවේ එක කෙරිලා නැහැ ඒක කොච්චර අපිට යන්න පුළුවන්ද කොච්චර සාර්ථකද කොයි වගේ වෙනස්කම්ද කරන්න ඕනේ කියන එක යටතේ තමයි මම ඒක සිද්ධ කරේ යාපනයේ අල්ලප්පිඩි කියන පැත්තේ සිද්ධ මේ ඊට අමතරව අර සී කියුකම්බර් නැත්නම් හුදු කුඩල්ලෝ කියලා මම හිතන්නේ කියන්නේ ඒවත් වගා කරනවා. එතකොට මේ සී ස්පොන්ජ් ෆාමින් කියන එක ඇත්තරම ෆ්ලොරිඩා තමයි ඇමරිකාවේ ෆ්ලොරිඩා තමයි ලොකුම ස්කේල් එකෙන් සිද්ධ කරන්නේ. ඒ සී ස්පොන්ජස් වලින් ඒගොල්ලෝ හදනවා මෙඩිකල් ඉක්විප්මන්ට්ස් එතකොට ඔය මෙඩිසින්ස් හදන්න ඒ වගේ ලොකු වපසරියක් ඒ කියන්නේ රූපලාවන්‍ය නිෂ්පාදන හදන්න ඒ වගේ ඉහළ ගුණාත්මක දේවල් නිෂ්පාදනයට දායක කරගන්න පුළුවන්. සී ස්පොන්ජ් ෆාම් ව්‍යාපෘතිය මරයින් බයෝඩයිවර්සිටි ප්‍රොටෙක්ෂන් ඒ කියන්නේ මේක බොහොම සී ස්පොන්ජස් ගැඹුරු මුහුදේ හැදෙන්නේ නැහැ. ඒ වගේම වෙරළාසන්නේ හැදෙන්නෙත් නැහැ. ඊට අවශ්‍ය සුදුසු පරිසරයක් තියෙනවා. ඒ වගේ පරිසරයක මේක කොහොමද හැදෙන්නේ? ඒ කියන්නේ අවශ්‍ය සාධක, දේශගුණික සාධක ඒවා අපිට ප්‍රොවයිඩ් කරන්න පුළුවන්ද කියන එක තමයි අපි මේකෙදී බැලුවේ. ඒක බොහොම සාර්ථකව සිද්ධ වුණා. ඒක මම ටාගට් කරේ ඇත්තටම කාන්තාවන් බලගැන්වීමේ ව්‍යාපෘතියක් විදියට ඒක පයිලට් ප්‍රොජෙක්ට් එකක් ඒක බේස් කරගෙන දැන් මම බලාපොරොත්තු වෙනවා ඊට වඩා ලොකු කොමර්ෂල් ස්කේල් එකකට ඒක ඩිවෙලොප් කරන්න. දැන් මේ වගේ ව්‍යාපෘතීන් වලින් කොහොමද බයෝඩයිවර්සිටි එක විශේෂයෙන්ම සමුද්‍රීය පරිසරය කොහොමද වැඩි දියුණු වෙන්නේ? මේ වගේ දැන් අපි නිතරම දේශගුණික විපර්යාසවලට විසඳුම් ගේනවා. ඒ ගෙනාවට එතන යම්කිසි ආර්ථිකමය ලාභයක් නැත්තම් ගොඩාක් වෙලාවට ඒ සොලියුෂන්ස් ඉදිරියට යනවා අඩුයි. මොනම හරි වක්‍රව හෝ ඍජු විදියට හෝ ඍජු හෝ වක්‍ර විදියට යම්කිසි ප්‍රතිලාභයක් ලැබෙනවා නම් අපි සරලව කිව්වොත් සල්ලි රුපියලක් හරි ආපස්සට අපිට දෙනවා නම් ඒක ඉදිරියට යෑමේ හැකියාව වැඩි. එතකොට මේ ව්‍යාපෘතියෙන් අපිට සමුද්‍රීය පරිසරයේ තියෙන ජෛව විවිධත්වය වැඩි කරන්න පුළුවන්. වෝටර් ක්වොලිටි එක වැඩි කරනවා. ඉතින් ඒ වගේම ලොකු ආර්ථිකමය ලාභයකුත් දෙනවා. ඉතින් අන්නේ කරුණාකාරණා එකතු කරගෙන තමයි මම මේ ව්‍යාපෘතිය ගේන්නේ. ඒ ව්‍යාපෘතිය ඇත්තටම කරන්නේත් බොහොම දුප්පත් කියන්නේ ආර්ථිකමය වශයෙන් අඩු තත්වයක තියෙන
අභියෝග තියෙන ආර්ථිකමය අභියෝග තියෙන පවුල් දීවර ගම්මානයක තමයි ඒක කරන්නේ. ඒක ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද නියම ව්‍යාපෘතියෙන් එළියට මට ඒක කොහොමද ගෙනියන්න පුළුවන් කියලා. අපි ඔබට සුබපතන අය සාර්ථක ව්‍යාපෘතිය බවට පත් කරන්නට හැකි වෙන්නේ කියලා. ඒ වගේම තමයි එක්සත් ජාතීන්ගේ තිරසාර සංවර්ධන අරමුණු වල එයාලා මූලික අවධානයක් දෙනවා තිරසාර නගර සහ ප්‍රජාවන් කියන අරමුණ ඇතුළේ ඉඳගෙන. ලංකාව සමස්ත රජය වගේම ගොඩක් ආයතනත් මේ කියන අරමුණුත් එක්ක ඉස්සරහට යන්න වැඩ කටයුතු කරගෙන යනවා. එතකොට අපි ඉහළ බලාධිකාරිය ගැන කතා කරනවා වගේම මේ වගේ සංකල්පයකට මේ වගේ අරමුණක් සාක්ෂාත් කරගන්න කොහොමද ස්වයං සංවිධාන වලට දෙන්න පුළුවන් දායකත්වය මොන වගේද? ලංකාව වගේ රටක නම් මම හිතන්නේ අපිට ඉන්ඩිවිජුවලි හෝ කමියුනිටි විදියට දෙන්න පුළුවන් අපිම එකට එකතු වෙලා දෙන්න පුළුවන් දායකත්වය ඉතාම ඉහළයි. අපි යන්න ඕනේ ඇත්තටම නම්බර කියන්නේ ඉලක්කම් පිටිපස්සේ නෙමේ ක්වොලිටි එක ගැන තමයි අපි ගොඩක් හිතන්න ඕනේ. අපේ මිනිස්සුන්ට එකතු වෙලා කරන්න පුළුවන් දේවල් කියන්නේ ගොඩාක් තියෙනවා. අපේ විශේෂයෙන්ම අපේ රටේ සෝෂල් කැපිටල් කියන එක අපේ කැපිටල් විදියට සල්ලි නැති කියන තැන තිබ්බට අපේ සෝෂල් කැපිටල් එක ඉතාම ඉහළයි. ඒ කියන්නේ ඕනම අවස්ථාවක මිනිස්සු එකට එකතු වෙනවා. දිත්ත වගේ අවස්ථාවක් අපිට ඒක හොඳටම පැහැදිලි කරා මිනිසුන්ට කොච්චර දේවල් කරන්න පුළුවන්ද, මිනිසුන්ට කොච්චර බලයක් තියනවද, ඒජන්සි එකක් තියනවද, ඒකට එකතු වුණාම කරන්න පුළුවන් කොච්චර දේවල් තියනවද කියන එක. ඉතින් තරුණ සංවිධාන හෝ වේවා, වැඩිහිටි සංවිධාන හෝ වේවා, වෘත්තීයමය වශයෙන් හෝ වේවා, වෘත්තීයම සංවිධාන වශයෙන් හෝ වේවා, දේශපාලනික හෝ වේවා, දේශපාලනය නැති තැනක් අපිට හොයාගන්න බෑ. නමුත් දේශපාලනික සංවිධාන ඇතුළෙනුත් යම් ඕගනයිසිං කියන්නේ සංවිධානාත්මක විදියට ඇවිල්ලා තිරසාර සංවර්ධනය අචීව් කියන්නේ සාක්ෂාත් කරගන්න අපිට කරන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. දැන් උදාහරණයක් විදියට හැමදේම සිද්ධ වෙන්නේ ගම ඇතුලේ. හැමදේම සිද්ධ වෙන්නේ අපේ නේබර්හුඩ් එක ඇතුලේ. එතකොට අපිට පුළුවන් නම් ගමක් විදියට, නේබර්හුඩ් එකක් විදියට, නගරයක් විදියට, රටක් විදියට එකපාරම හිතන්න ඕනේ නැහැ. ඉස්සරහා ගෙදර අප අල්ලපු ගෙදර අසල්වැසියා ඒ කට්ටිය අපි ගෙවල් පහ එකට එකතු වෙලා කුණු දාන එක නතර කරනවද, එහෙම නැත්නම් අපි හොඳ පරිසරයක් හදා ගන්නවද, අපි හරියට ජීවත් වෙනවද කියන එක එතන ඉඳන් අපි එතනින් පටන් ගත්තනම් හරි කියන එක මං හිතන්නේ. වැඩි දුර හිතන්න ඕනේ නැහැ. ලොකු රට හදන්න, ලොකු දේවල් නේද රට හැදෙනවා අර වගේ පොඩි යුනිට්ස් වලින් ඇත්තරම අපි සංවිධානය වෙලා ඉස්සරහට එනවනම්. ඒ කියන්නේ ඇමරිකාවේදී සහ මම ලංකාවේදී දකින ලොකුම වෙනසක් තමයි ඇමරිකාවේ ලොකු බිල්ඩින් තිබ්බට, ලොකු හයිවේ තිබ්බට, ලොකු ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් දේවල් තිබ්බට ඇත්තටම එයාලගේ ප්ලෑනින් ඉන්ටර්වෙන්ෂන්ස් හරිම පොඩි. ඒගොල්ලෝ බලන්නේ කමියුනිටි එක කොහොමද එම්පවර් කරන්න කියලා. දැන් අපේ රටේ අනිත් පැත්තට තියෙන මෙගා ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ප්‍රොජෙක්ට් ලොකු ස්කේල් එකකින් තමයි කතා කරන්නේ. මම කියන්නේ ඒක නරකයි කියන එක නෙමෙයි. නමුත් අපි බලන්න ඕනේ අපි පොඩි ස්කේල් එකකින් කොහොමද ලොකු ඉම්පැක්ට් එකක් දෙන්න පුළුවන් කියන එක. ඉතින් ඒකින්ද අර ඔබ ඉස්මතු කරා වගේ ඒ කමියුනිටි ලෙවල් එකකින්, කලෙක්ටිව් ලෙවල් එකකින් කලෙක්ටිව් ඉම්පැක්ට් එකක් දෙන්න අපිට හොඳ අවස්ථාවකුත් තියෙනවා, හොඳ හැකියාවකුත් තියෙනවා. අපි මේ සාකච්ඡාව පුරා කතා කරපු සියලුම කරුණු කාරණා ගැන සලකලා බලලා අවසන් වශයෙන් මම ඔබෙන් අහන්න කැමතියි. නගර සැලසුම් කරන ශිල්පියෙක්, ශිල්පිනියක් කියන්නේ තාක්ෂණික ශිල්පියෙකුට, ශිල්පිනියකට එහා ගිහිල්ලා සමාජ ක්‍රියාකාරණියක්, සමාජ ක්‍රියාකාරයෙක් කියලා කිව්වොත් ඔබට තියෙන ඒ ගැන මොන වගේ අදහසක්ද? මගේ පෞද්ගලික අදහස කිව්වොත් ඇත්තටම නගර නිර්මාණ ශිල්පිනියක් එහෙම නැත්නම් සැලසුම් කරන ශිල්පියෙක් හෝ ශිල්පිනියක් කියන්නේ තාක්ෂණික නිලධාරියෙක් නෙමෙයි. හරියටම ඇත්තටම අපේ වෘත්තීය කරනවා නම් අපිට එතනින් නතර වෙන්න බෑ. ප්ලෑන් එක දීලා අත පිහදාගෙන පැත්තකට වෙලා ඉන්න බෑ. මොකද අපේ කරන සැලසුමෙන් මිනිසුන්ගේ ජීවිත වෙනස් වීමේ හැකියාව මහා විශාලයි. මිනිසුන්ගේ ජීවිත හොඳ අතටපත් කරනවද, නරක අතටපත් කරනවද, හිතා ගන්න බැරි වෙනසක් ගේනවද කියන එක ඒක අපේ අතේ තියෙන බලයක්. අපේ තියෙන අපේ අතේ තමයි ඒ ඇත්තටම ඒක තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ මම හිතන්නේ නගර නිර්මාණ ශිල්පියෙක් හෝ ශිල්පිනියක් කියන්නේ ඇත්තටම අපි නොදැනුවත්වම අපි අපේ වෘත්තීය කරන හරි විදියට කරගෙන යනකොට සමාජ ක්‍රියාකාරියෙක් හෝ ක්‍රියාකාරිනියක් වීම
වැළැක්විය නොහැකි. දැන් මම මේක අත්විඳ එක අවස්ථාවක් තමයි ඇමරිකාවේදී එක පාරක් මේවක හදනකොට පබ්ලික් කන්සල්ටේෂන් එකක් තියෙනවා. ඒ වෙලාවේදී වයසක ගෑනු කෙනෙක් එනවා ලොකු කොලයක් අරගෙන, ගහක කොලයක් අරගෙන. මොකද ඒ ගහ කැපෙනවා. කපනවා මේ කැපෙන්න තියෙනවා ප්ලෑන් එක අනුව. එයා කියනවා මේ ගහ ඉන්දුවේ මමයි මහත්තයයි. මගේ මහත්තයා නැති වෙච්ච දවසේ ඉඳන් මට තිබ්බේ මේ ගහ විතරයි. මම මේ ගහට තමයි කතා කරන්නේ. මේ ගහ තමයි මගේ ජීවිතේ. මම මැරුණහම ඕන දෙයක් කරගන්න. නමුත් මේ ගහ කපන්න එපා කියලා. ඇත්තරම අපි ඒකට සංවේදී වුණා. ඒ ගහ එහෙම තියෙන්න ඇරලා අපි පාර ඩිසයින් කරා. එතකොට ওই වගේ ගොඩාක් අවස්ථා තියෙනවා මට සිද්ධ අපි ක්‍රියා කරන්න වෙච්ච මිනිස්සු ගැන හිතලා අපේ ප්ලෑන්ස් වෙනස් කරන්න වෙනවා. මොකද අන්තිමට ප්ලෑන් එක හදන්නේ මට නෙමෙයි. ප්ලෑන් එක හදන්නේ මිනිස්සුන්ට. මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන් ඇඩ්‍රස් වෙන්න ඕනේ. අපි මිනිස්සුන්ට සංවේදී වෙන්න ඕනේ. නමුත් අර ආයිත් ප්‍රශ්නයක් වෙනවා කොච්චර දුරට සංවේදී වෙනවද 100%ක් අපි සංවේදී වෙනවද 150ක් සංවේදී වෙනවද? එතකොට අපේ ප්‍රොෆෙෂනල් නොලෙජ් එක ගේන්න ඕන. අපි සංවේදී වෙලා මිනිස්සුන්ගෙන් අහන්න ඕනේ. එතකොට පොලිටිකල් කන්සර්න්ස් තියෙනවා. අපේ රිසෝසස් බලන්න ඕන. ඔය හැමදේම සලකලා බලලා අපි ඇත්තටම සේවයක් කරන්න ඕනේ. එතකොට මම නම් අවංකවම හිතන්නේ නගර සැලසුම් කරන ශිල්පිනියක් හෝ ශිල්පියෙක් කියන්නේ අවිවාදයෙන්ම සමාජ ක්‍රියාකාරියෙක් තමයි. ඔබට බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වෙලා මේ නගර සැලසුම් කරන සිතියම් කරන වගේ මාතෘකා ගැන මේ සංකල්ප ගැන අපිට තිබුණේ සරල අවබෝධය එතනින් එහාට ගිහිල්ලා පුළුල් කොයිතරම් ගැඹුරක් තියෙන කාරණාද අපි සාකච්ඡා කළ යුතු මාතෘකාද ගැන කියන එක ගැන අපිට අවබෝධයක් ලබා දුන්නට ඒ වගේම තමයි ඔබ කරන සියලුම වැඩ කටයුතු සියලුම ව්‍යාපෘතීන් සර්වපකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා අද කතාව වෙනුවෙන් අපි ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා. මෙවැනි වූ හරවත් වැඩසටහනකින් නැවත ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන අපි අදට ඔබෙන් සමුගන්නවා. අපි වන ආරම්භපු අපිට සවන් දීපු ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි. අයබෝවන්.